සුබ දවසක්. අද දවසේ දේවවචනයේ කොටසකට අපි ඇහුම්කන් දෙමු. යොහාන් 17 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදය. ඔබ ලෝකේ නොවුන් අහක් කරන පිණිස නොව නපුරාගෙන් නොවුන් ආරක්ෂා කරන පිණිස යාඥා කරමි. ආමෙන්. උත්තම පූජක යාඥාව. ජේසු මේ පොළොව තුල කීප වතාවක් යාඥා කරපු බව දෙවියන් වහන්සේගේ වචනේ සඳහන් වෙනවා. අද දවසේ මම ඔබත් එක්ක බෙදා ගන්න යන්නේ දේ වචනේ සඳහන් වෙන උන්වහන්සේ කළ දීර්ඝම යාඥාව ගැන. මේක කොටස් 3කින් යුක්ත වෙනවා. ඒ තමයි මුලින්ම උන්වහන්සේ ගැන යාඥා කරනවා. දෙවෙනුව උන්වහන්සේගේ ගෝලයෝ ගැන යාඥා කරනවා. තුන්වෙනුව උන්වහන්සේගේ ඇදහිලිවන්තයෝ අපි සියලු දෙනා ගැන යාඥා කරනවා. එනිසා අපි බලමු අද දවසේ යාඥාවෙන් මම ඔබත් එක්ක විශේෂ කාරණා 3ක් බෙදා ගන්නවා. මුලින්ම උන්වහන්සේ කොහොමද මේ යාඥාව පටන් ගන්නෙ? උන්වහන්සේ පටන් ගන්නේ පියාණනේ පැය පැමිණ තිබේ කියලා. මොන පැයද? උන්වහන්සේ අපි වෙනුවෙන් ජීවිතය පූජා කරන්න යන පැය. අපි හැමෝටම මේ පැයට මූණ දෙන්න වෙනවා. මොකක්ද මේ පොළවෙන් උන්වහන්සේ අපව ගන්න මේ විශේෂිත පැය. හැබැයි ගොඩාක් වෙලාවදී අපි මූණ දෙන කුණාටු වගේ ප්‍රශ්න, ඒ වගේම මේ පොළවේදී අපි මූණ දෙන වසංගත, ඒ වගේම දරුණු අනතුරු, ඒ වගේ දේවල් වලට අපි මූණ දුන්නත් උන්වහන්සේ නියම කරපු පෑ පැමිණෙන තෙක් අපිට මේ විශේෂිත පෑ පැමිණෙන තෙක් මුකුත් සිද්ධ වෙන්නේ යන්නේ නැහැ. ඒත් ඔබ බලන්න ජේසු මේ අන්තිම මොහොතේ අපි ගැන මොන ආදරයක් බරක් තිබිලාද පියාණන් වහන්සේට මොර ගහන්න මෙන්න මේ කාරණා කියලා. මම ඔබත් එක්ක එකින් එක ඒව බෙදා ගන්නවා. පළවෙනි කාරණාව තමයි උන්වහන්සේ යාඥා කරනවා අපේ ආරක්ෂාව ගැන. 3 වතාවක් මේ යාඥාවේ ඒක තියෙනවා. මොනවා කියලාද උන්වහන්සේ ඉල්ලන්නේ? ඔබ වුන් පොළවෙන් අහක් කරන පිණිස නොව නපුරාගෙන් ඔවුන් ආරක්ෂා කළ මැනව කියලා. ඇයි මේ පොළවෙන් අහක් කරන පිණිස නොව කියන්නේ? දැන් දෙවියන් වහන්සේගේ දරුවන්ට පීඩා ආවම දෙවියන් වහන්සේගේ දරුවෝ යාඥා කරන අනේ ස්වාමිනී මට නම් දැන් ජීවත් වෙලා ඇති. ඔබ වහන්සේ මගේ ජීවිතය මේ පොළවෙන් ගන්න. මට නම් තවත් ජීවත් වෙන්න ඕනේ නැහැ කියලා. එහෙම දරුණු වෙලාවල් එනවා. මම මැරෙන එක හොඳයි කියලා හිතන වෙලාවල් එනවා. ඒකට දේවවචනේ උදාහරණ තියෙනවද? ඔව්. ඒ තමයි එලියා ජෙෂබෙල්ට බයේ දෙවියන් වහන්සේට මොර ගැහුවා. ස්වාමිනී ඉතින් නැත. දැන් ස්වාමින් වහන්සේ මගේ ප්‍රාණය ගත මැනව කියලා. ඒ වගේම යෝනා දෙවියන් වහන්සේට කිව්වා ස්වාමින් වහන්සේ මගේ ප්‍රාණය මාගෙන් තුරන් කළ මැනව. ජීවත් වීමට වඩා නැති වී යාම මට හොඳයි කීවා. තුන්වෙනි එක්කෙනා මෝසෙස් ගණන් කතාව 11:15. වහම මා මරණ ලෙස ඔබෙන් ඉල්ලමි. ඇයි මේ දෙවියන් වහන්සේගේ අපි දන්න බලවන්ත අය පීඩාව දරන්න බැරුව ගියාම දෙවියන් වහන්සේ දන්නවා ඔවුන් මෙහෙම ඉල්ලන්නේ ඇත්තටම මැරෙන්නේ නෙමෙයි මේක දරා ගන්න බැරුව ගිහිල්ලා කියලා. එහෙනම් උන්වහන්සේ ඔවුන්ව ඈත් කෙරුවද? නෑ. උන්ව සංසුන් කරලා පොළව තුල ඉස්සරහට යවුවා. උන්වහන්සේ දැනගෙන හිටියා ඒ හදවතේ තිබිච්ච දරුණු දේ නිසායි මෙහෙම කියන්නේ කියලා. ජේසුත් ඒ වගේ කියනවා. ඔවුන්ව පොළවෙන් අයින් කරන්න කියලා මං ඉල්ලන්නේ නැහැ. නමුත් උන්වහන්සේ 3 වතාවක්ම ඉල්ලනවා නපුරගෙන් ඔවුන්ව ආරක්ෂා කළ මැනව කියලා. ඇයි ඔබ දැන් කල්පනා කරලා බලන්න යෝබ්ට මොකද වුනේ? සාතන් ඇවිල්ලා මොන තරම් දරුණු විදියට ඔහුට පීඩා කරාද? හැබැයි දෙවියන් වහන්සේ කිව්වා ප්‍රාණයට අත තියන්න එපා කියලා. ඒ වගේම පේදුරු ගැන දේවවචනේ මෙන්න මෙහෙම සඳහන් වෙනවා. ලූක් 22:31 සීමෝන් සීමෝන් බලව නුඹලා ගෝදුම මෙන් පොලන්ට සාතන් ඉල්ලුවේය. නමුත් නුඹේ ඇදහිල්ල නැති නොවන පිණිස නුඹ උදෙසා යාඥා කළෙමි. නම් උන්වහන්සේ පොළොවේ දිත් ඒ දේ කරා. උන්වහන්සේ අපි ගැන ඒ දේ කළේ ඇයි? නපුර හැම තිස්සෙම මාන බලාගෙන ඉන්නවා. දෙවියන් වහන්සේගේ දරුවන්ව දැහැ ගන්න. දැන් අපිට හිතෙන්න පුළුවන් කුරුසි පූජාවෙන් පස්සේ දැන් ඉතින් ඔක්කොම හරිනේ කියලා. නෑ, තාම සාතන් මේ පොළව තුල දෙවියන් වහන්සේගේ දරුවන්ට ඒ විවිධාකාර පීඩාවන් කරමින් විවිධාකාර ප්ලෑන් හදමින් උන්වහන්සේගේ දරුවන් මේ මාවතෙන් ඇදලා ගන්න මේ පොළවේ ඉන්නවා. ඒක නිසා තමයි දේ වචනේ අපිට අවවාද කරලා තියෙන්නේ.
සිහිය ඇතුව අවදිව සිටපල්ලා සාතන් ගොරවන සිංහෙක් වගේ ඔබම ඔබ යනවා කාව ගිල ගන්නද කියලා. එහෙනම් ඔබම ඔබ යනවා. හැබැයි ඒකට අහු වෙන්නේ නැතුව ඉන්න තියෙනවා. ජේසුස් කිව්වා සොරා ඉන්නේ සොරකම් කරන්නයි මරන්නයි විනාශ කරන්න. ඔබේ බොහෝ දේ හොරකම් කරන්න ඒ වගේම විනාශ කර දමන්න නපුරයි. උන්වහන්සේ මෙච්චර 3 වතාවක් එකම දේ ඉල්ලන්න හේතුව ඇයි? මේ පොළොවේ පාපය හරි ආකර්ෂණීයව තියෙනවා. මිනිස්සු ඒකට ඇදිලා යනවා. ඇබ්බැහි වෙනවා. දෙවියන් වහන්සේගේ දරුවන්ට යන්න තියෙන තැනත් මේ පොළොවේ කළ යුතු වැඩ කොටසත් අමතක වෙනවා. ඒ නිසයි උන්වහන්සේ අරමුණු වෙනස් කර ගනී කියලා බයට උන්වහන්සේ යාඥා කෙරුවා උන්වහන්සේගේ දරුවෝ ගැන. දෙවෙනි කාරණාව පවිත්‍ර කිරීම. සත්‍යතාවයෙන් ඔවුන් පවිත්‍ර කළමෙනව ඔබගේ වචනේ සත්‍යතාවය. යොහන් 17:17. උන්වහන්සේ මොකෙන්ද අපව පවිත්‍ර කරන්න කියන්නේ? දැන් අපි හැම දවසකම සබංගාල ඇඟ හොදනවා අපේ ඇඟේ තියෙන කුණු ටික ඉවත් වෙලා යන. එහෙනම් උන්වහන්සේ කියනවා පවිත්‍ර කරන්න. මොකෙන්ද? අපේ ඇතුළත හොදන්න වචනෙන්. දේ වචනේ එපිස 5 කියනවා වචනේ නැමැති වතුරෙන් සබාව සේදෙනවා කියලා. එහෙනම් ඒ වගේ අපිව සෝදන අපව පවිත්‍ර කරන දේ සත්‍යතාවයේ වචනයයි. දෙවියන් වහන්සේගේ වචනයයි. එහෙනම් දවස් පත අපි කියවන්න තියෙනවා. එහෙම නැතුව ගියොත් උන්වහන්සේ පිළිකුල් කරන දේ මොකක්ද? උන්වහන්සේ අපිට මේ පොළොවේ කරන්න දුන්නු වැඩ කොටස මොකක්ද කියලාවත් අපිට අමතක වෙනවා. වචනේ අපේ ජීවිතේ නැතුව ගියොත්. නම් අපි ගෙදර හිටියත්, අපි ටීවී බැලුවත්, අපි ගමනක් ගියත් වචනේ අපේ හදවතේ තියෙනවා නම් අපිට ලේසි පාපෙන් අපිට ගැලවෙන්න. ඒ වගේම ඔබ බලන්න උදාහරණයක් ලෙස ජේසු නපුර ළඟට ආපුවම සාතන් ළඟට ආපුවම උන්වහන්සේව පරීක්ෂා කරන්න මොකෙන්ද උත්තර දුන්නේ? වචනේ. නිසා දවස් පතා අපි සේදිය යුතු, දවස් පතා අපි ලබාගත යුතු පවිත්‍ර විය යුතු දේ උන්වහන්සේගේ වචනයයි. තුන්වෙනි දේ තමයි ඒකත්වය. දේ වචනේ 17:21 කියනවා අප තුල ඔවුන් ඒකත්වයක් වන පිණිස යාඥා කරමු කියලා. මේකත් උන්වහන්සේ 3 වතාවක් ඉල්ලනවා. ඔබ හිතන්න ගැලවීම ලබලා අපේ පාපයට පසුතැවිලි වෙලා පාපයෙන් නිදහස් වෙලා ජේසුව පිළි අරගෙන මේ යන ගමනේදී අපි ඇදහිල්ලෙන් ඉන්නවා. එහෙනම් අපි දන්නවා විශ්වාසයෙන් අපිට යන්න තියෙන තැන ගැන ස්වර්ගය ගැන. නමුත් උන්වහන්සේ කියනවා මේ සියල්ලට වඩා මොකද්ද මේ ඒකත්වය කියන්නේ? පියපුත් සුදත් දෙවියන් වහන්සේ සමග එක ආත්මයක් ලෙස බැඳී උන්වහන්සේත් එක්ක ඒකත්වයක්ව සිටින එක. ඉතින් ඒ නිසා මේ කාරණා 3 නැවත හිතලා බලන්න. ආරක්ෂා වෙන්න නපුරෙන්, පවිත්‍ර වෙන්න වචනෙන්, ආත්මෙන් බැඳී ඉන්න දෙවියන් වහන්සේ සමග. එලෙස සිටමින් උන්වහන්සේ මේ අන්තිම මොහොතේ අපි ගැන ආදරෙන් කරපු යාඥාවේ බරපතලකම මේ උතුම්කම තේරුම් අරන් ඒ තුල ජීවත් වෙන්න. ඔබට ජේසුස් වේදයි.